ඉතින් හැමදාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ ඔයාලා එක්සත් අරාබි එමිරාතුවට එහෙම නැත්නම් පොදුවේ හඳුන්වන ඩුබායි රාජ්‍යයට යන්න බලාපොරොත්තු වෙන ඉන්නවා. ඔයාලගේ වැදගත් ඩොකියුමන්ට් එකක් කරන ඩිග්‍රී සර්ටිෆිකේට් එක, මැරේජ් සර්ටිෆිකේට් එක කොහොමද ලංකාවේ UAE එම්බසි එකෙන් සර්ටිෆයි කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ගුවොත් මේකේ ශ්‍රී ලංකාවේ UAE එම්බසි එක තියෙන්නේ ඔයාලා කොළඹ ඉඳලා එනවා නම් 138 මහරගම බස් එකේ එන්න ඕනේ. ඇවිල්ලා පබ්ලික් ලයිබ්‍රරි එක ළඟ තමයි වහින්න ඕනේ. එහෙනම් අව රෝඩ් එකේ ගිහින් තමයි යන්න තියෙන්නේ. මම මගේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලොකේෂන් එක දාන්නම්. ඉතින් ඒ වගේම තමයි අපිට කියන්න ඔයාලා යන්න කලින් දවසේ මෙයාලට කෝල් එකක් දීලා යන්න මම මෙහෙට එනවා මොනවද අවශ්‍ය ඩොකියුමන්ට් ඔයාලම මේක කරගන්න පුළුවන්ද මම ඇටච් කරගන්න සර්ටිෆයිඩ් කරගන්න වැඩේ කරගන්න පුළුවන් කියලා. මොකද සමහර දවස්වලට ඒගොල්ලන්ගේ සිස්ටම් එක නැති වෙනවා. ඒක නිසා ගිහිල්ලා ඇයි හැරිලෙන්න වෙනවා. මටත් එහෙම වුණා. ඒකයි කියන්නේ. ඉතින් මුලින් බලමු මොනවද මේකට අවශ්‍ය වෙන ඩොකියුමන්ට්ස් කියලා. මුලින්ම ඔයාගේ ගේට් එකෙන් ඇතුළට ගන්න ඔයාලා කොවිඩ් වැක්සිනේෂන් සර්ටිෆිකේට් එක හෝ වැක්සින් කාඩ් එක බලලා ඒ වගේම පාස්පෝර්ට් එක බලනවා. ඉතින් මේ දෙකේ ඔයාලා හાર્ඩ් කොපි හරි නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ ෆොටෝ එකක් හරි PDF එකක් හරි තිබුණාට ඒගොල්ලන්ට ප්‍රින්ට් කරන්න විතරයි ඕන. ඉතින් ඒ වගේම මේ පේමන්ට් එක කරන්න ඩෙබිට් කාඩ් එකක් ගෙනියන්න ඕනේ. ඒ කියන්නේ ATM කාඩ් එක. දැන් කිව්වොත් POC එකේ පේමන්ට් මේවල ඇක්සෙප්ට් කරන්නේ නැහැ. People's Bank, Commercial Bank වගේ කාඩ් එකක් තිබුණොත් ඒක කරගෙන අනිත් එක තමයි ඔයා කාඩ් එකක් වෙන්න ඕන. වෙන කෙනෙක්ගේ කාඩ් එකක් ගෙන එනවනම් ඒ කාඩ් එක අයිතිකාරයෙක් යන්න ඕන. නැත්නම් මේගොල්ලෝ පේමන්ට් එක කරන්න දෙන්නේ නැහැ. අවශ්‍ය මුදල කිව්වොත් එක සර්ටිෆිකේට් එක දිරාම් 150 සර්විස් චාර්ජ් එක 3ක් ඇතුළේ. ඒක දිරාම් 153ක් ඒකට යන්නේ. සාධක දෙක නම් දිරාම් 260ක් වගේ යන්නේ. ඒ කරාන මේ පවතින ආදාය ඒ කාලේ පවතින රේට් එක තුනෝ එක්ස්චේන්ජ් කරලා එහෙම බලලා ඒ අවශ්‍ය මුදල ඔයාගේ බැංක් account එකේ තියෙනවද? ඉතින් මුලින්ම බලමු ඩිග්‍රී සර්ටිෆිකේට් එක කොහොමද සර්ටිෆයි කරවන්නේ කියලා. කොහොමද සර්ටිෆයි කරන්නේ අවශ්‍ය ඩොකියුමන්ට් මොනවද කියලා. ඉතින් මුලින්ම ඔයා ගෙනියන්න ඕන ෆොරින් මිනිස්ට්‍රියෙන් ඇටච් කරපු ඩිග්‍රී සර්ටිෆිකේට් එක. මම කලින් වීඩියෝ එකේදී ඒක උඩ කියලා තිබ්බ කොහොමද ඩිග්‍රී සර්ටිෆිකේට්, මැරේජ් සර්ටිෆිකේට්, ජොබ් සර්ටිෆිකේට් ඕඩෝ ලෙවල් සර්ටිෆිකේට් කොහොමද ෆොරින් මිනිස්ට්‍රියෙන් සර්ටිෆයි කරන්නේ කියලා. මම මෙතන උඩින් කාඩ් එක දාන්නම්. ඔයාලා ඒක බලලා නැත්නම් මේ වීඩියෝ එක එතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි කැම්පස් එකෙන් ට්‍රූ කොපි කරලා දෙන ඩොකියුමන්ට් එක ගෙනියන්න. ඒ වගේම ඔරිජිනල් ඩිග්‍රී සර්ටිෆිකේට් එක ගෙනියන්න. මේ තමතර ඔයාලා ට්‍රාන්ස්ක්‍රිප්ට් සමහර කැම්පස් වලින් යුනිවර්සිටි වලින් ට්‍රාන්ස්ක්‍රිප්ට් කියලා එකක් දෙනවා. සාසිට් එක ඩිග්‍රී සර්ටිෆිකේට් එක දෙන්න කලින්. ඉතින් මේක ට්‍රූ කොපි කරන්න ට්‍රූ කොපි නෙවෙයි UAE එම්බසියෙන් ඇටච් කරන්න ඕනේ නැහැ. මුදල් අපරාධයක් වෙන්නේ. මම චෙක් කරා මම දන්නේ නැති ඒකයි. එහෙනම් තව දිරාම් 153ක් එකට යනවා. ඒක නිසා ඒක මුදල් අපරාධය ඩිග්‍රී සර්ටිෆිකේට් එක කරාම ඇති. ඉතින් ඒ වගේ මැරේජ් සර්ටිෆිකේට් එක කරන ඕන අවශ්‍ය ඩොකියුමන්ට් තමයි ෆොරින් මිනිස්ට්‍රියෙන් ඇටච් කරපු මැරේජ් සර්ටිෆිකේට් එක. ඒ වගේම ෂෝම් ට්‍රාන්ස්ලේටර් කෙනෙක් කරා ට්‍රාන්ස්ලේට් කරපු සර්ටිෆිකේට් එක. ඒ වගේම ඔරිජිනල් මැරේජ් සර්ටිෆිකේට් එක. ඉතින් මතක තියාගන්න ඔරිජිනල් මැරේජ් සර්ටිෆිකේට් එක කියන්නේ ඔයාලගේ මැරේජ් එක රෙජිස්ටර් කරන වෙලාවට රෙජිස්ටර් දෙන සර්ටිෆිකේට් එක නෙවෙයි. ඒක පෙන්නලා ඒ ජොබ්ස්ෙන් ගන්න සර්ටිෆිකේට් එක තමයි. අනිත් එක තමයි මේක සර්ටිෆිකේට් එකක්වත් ට්‍රූ මේගොල්ලෝ ට්‍රූ කොපි කරන්නේ නැහැ. මොකද ට්‍රූ කොපි කරන්නේ නැහැ. ලැමිනේට් කරලා තියෙනවා නම් ලැමිනේට් කරලා අරන් යන්න එපා යන්නපත්. මොකද එකක් තමයි ඒගොල්ලෝ ට්‍රූ කොපි කරන්නේ නැහැ. අනිත් එක ඒගොල්ලන්ගේ ස්කෑන් මැෂින් වලට ඒව ලැමිනේට් කරපු ඩොකියුමන්ට් දාන්න බෑ. හරි ඉතින් මෙන්න මෙහෙම තමයි ඩිග්‍රී සර්ටිෆිකේට් එක ඒගොල්ලෝ සර්ටිෆයි කරලා දෙන්නේ. මේ වගේ ලාටින් පාටි සර්ටිෆිකේට් එකක් සීල් එකක් ගන්නවා. ඔයාලගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක කැම්පස් එකෙන් ට්‍රූ කොපි කරලා දීපු ඩොකියුමන්ට් එකේ. ඉතින් ඒ වගේම තමයි මැරේජ් සර්ටිෆිකේට් එක පිටිපස්සේ අතෝන් ට්‍රාන්ස්ෆර් කෙනෙක් කරා ට්‍රාන්ස්ලේට් කරපු ඩොකියුමන්ට් එක පිටිපස්සේ ස්ටිකර් එකක් සීල් එක ඒගොල්ලෝ ගහනවා. ඉතින් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා මේ සර්ටිෆිකේට් එක මෙහෙන් විතරක් ලංකාවෙන් විතරක් ඇටච් කරලා මදි. ඔයා ඩුබායි රාජ්‍යයට ගිහිල්ලා ඒ රජේනොත් මේව සර්ටිෆයි කරගන්න ඕන. ඒක ඉතින් කොහොමද කරන්නේ? ඒ වගේම මොකටද මේව කරන්නේ කියලා මම ඉස්සරහ වීඩියෝ එකකින් කියන්නම්. ඉතින්
තවම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට doubt එකක් තියෙනවා comment කරන්න. මම මේකම බලලා reply කරලා. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. හැම දිනකටම ජය වේවා.